ගුඩ් මෝර්නිං ඔයාලට. අද ගත්තේ පොඩි වැඩක් පෙන්නන්න. හැමදාම සර්විස් එකේ අපිට වද දෙන මීයෙක් ඉන්නවා. ඌ අල්ලගත්තා. මේ ඌව පෙන්නන්න තමයි පොඩ්ඩක් මම මේ වීඩියෝ එක ගන්නෙ. මේ ඉන්නේ අපේ සර්විස් එකේ අපිට වද දෙන මීයා. හැමදාම මූ අපිට වද දෙනවා. කොහොම හරි අද කොටු කරගත්තා. අපි දැන් මූව ගිහින් නිදහස් කරන්න යන්නේ. අපි බලමු. ඔන්න ඉතින් දවස් ගාණක් සෑහෙන කට්ටක් කන්න වුණා මේ කරදරකාරයාව අල්ලගන්න. දැන් මෙයාව අපි නිදහස් කරන්න යනවා. නිදහස් කරන්න යන්නේ වනාරණකට. ඔතන ඔය චණ්ඩිය වගේ ගේනවා පෙන්නුනට අපේ සුද්දරයා මාර බයයි. අපි මුව නිදහස් කරන්න යන්නේ වනාරණට. එතනම තමයි එහා පැත්තෙන් වැව් බන්ට් එක තියෙන්නේ. අපි දෙන්න සාමාන්‍යයෙන් ඔය වැව් බන්ට් එකට යන්න මාර ආසයි. හවසට තමයි යන්නේ. ඒක මාර වයිබ් එකක්. උදේ එක යන්නේ ෆස්ට් ටයිම්. තැනට ආව යාළුවනේ. ඔය තමයි චන්ද්‍රිකා වැවේ වැව් බන්ට් එක. එහා පැත්තෙන් පේන්නේ වනාරණ. මී යාළුවේ කොනකද? එහෙනම් ගිහින් එන්න. යන්නෙත් නෑ, දොර ඇරලා තියෙනවා. ඔය ඒකත් දැක්කේ නෑ. එයත් එහෙනම් ගියා. මේ ආව අපි ඇව්වා. මේ අපේ වැව චන්ද්‍රිකා වැව. අපි දෙන්නා මේ ඒ වෙලාවේ මේ කතා කර කර යන්නේ ඉර පායලා ඒ හුළඟ මාර වයිබ් එකක් තියෙන්නේ කියලා. සාමාන්‍යයෙන් ඉතින් අපි උදේට වැඩත් එක්ක බිසිනේ. ඉතින් සාමාන්‍යයෙන් මේ ෆීලින් එක නම් ගන්න වෙන්නේ නැහැ. කොහොමින් කොහොම හරි මේ කරදරෙත් ඉවර කරගෙන අපි දෙන්න ගෙදරට ආවා. අදට අපේ මී ව්ලොග් එක ඉවරයි. ආයෙත් අලුත් ව්ලොග් එකකින් හම්බ වෙමු. බයි බයි.